ආයිබෝන් මගේ හැම යාළුවෙක්ටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම මම හම්බ වෙනවා මගේ අලුත් මලුත් පාඩමත් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වුණා මොකද්ද කරන්න ඕනේ? මුලින්ම මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමට යන්න. එතන ඉඳන් බලන්න. එතකොට හරියට තේරුම් ගන්න පුළුවන් කොහොමද අපි මේ වැඩසටහන සාර්ථකව කරන් යන්නේ කියලා. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. මගේ නංගි කරන Real Start Kids කියන YouTube channel එකට ගියොත්. ඉතින් මගේ නංගි කියන්නේ රුවිනි සචිත්‍ර. ඉතින් රුවිනි සචිත්‍ර නංගි කරන Real Start Kids YouTube channel එකට යන්න. තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතනය ගෙදර ඉඳන් උගන්වන්න පුළුවන්. එහෙනම් දැන් අපිට බලන්න පුළුවන් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම අලුත් විශේෂම විශේෂ වාක්‍ය තුන කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ අනුරාධපුර සහ පොළොන්නරුව යන දිස්ත්‍රික්ක දෙකම විදුලිය ඇන හිටීමෙන් පීඩාවට පත් විය. කොහොමද කියන්නේ මේ බලපෑමට ලක් විය. බලමු එහෙනම් both the Anuradhapura and Polonnaruwa districts were also affected by the power failure. Power failure විදුලිය ඇන හිටීම කියන අදහස affected බලපෑමට ලක් වුණා. ඒ වගේම පීඩාවට ලක් වුණා කියන්න පුළුවන්. districts ඒ කියන්නේ දිස්ත්‍රික්ක කියන අදහස both the දෙකම කියන අදහස. හරි ලේසි. both the Anuradhapura and Polonnaruwa districts were also affected by the power failure. අනුරාධපුර සහ පොළොන්නරුව යන දිස්ත්‍රික්ක දෙකම විදුලිය යන හිටීමෙන් පීඩාවට පත් විය. both the affected පීඩාවට පත් වුණා. බලපෑමට ලක් වුණා නැත්තම් power failure ඒ කියන්නේ විදුලිය යන හිටීම කියන අදහස. මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා. හරිම හරි සරල වාක්‍යයක්. හැබැයි මේක හොඳට ප්‍රැක්ටිස් කරගන්න. ඉතින් මේ වගේ දේක් කවදා හරි ඉංග්‍රීසියෙන් කියන්න ගියම තමයි අමාරුයි වැටෙන්නේ. ඉතින් මේවා හොඳට ප්‍රැක්ටිස් කරලා තියාගන්න. එදිනෙදා භාවිතා කරන්න. තේරුණාද? තනියෙන් කතා කරන්න මේවා. තේරුණා නේද? බලමු දෙවෙනි එක මොකද්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන ශ්‍රී ලංකාව විසින් ඇනවුම් කරන ලද කොවිෂීල්ඩ් එන්නත මාත්‍රා මිලියන 1ක් කිසිදු ප්‍රමාදයකින් තොරව ලබා දෙන බව ඔහු පවසයි. කොවිෂීල්ඩ් ගිය දවස්වල එන්නත් ගෙන්නුවා. ඉතින් මේ දවස්වලත් එන්නත් ගෙන්නනවා. ඉතින් අන්න ඒ ගැන තමයි මේ තියෙන්නේ. බලන්නකෝ he says ඔහු කියනවා. he say නෙමෙයි he says ඔහු කියනවා. he says the 1 million doses මාත්‍රා මිලියන 1ක් මේ ඩෝස් එකක් කියන මාත්‍රාවක් කියන අදහසනේ 1 million doses ඒ කියන්නේ doses 1 million ඒ කියන්නේ මාත්‍රා මිලියනයක් කියන අදහස මිලියන 1ක් කියන අදහස of the Covishield මොනවා මාත්‍රා මිලියන 1ක්ද of the Covishield මේ Covishield vaccine එක කියන අදහස. he says the 1 million doses of the Covishield vaccine order කරපු by Sri Lanka ලංකාව විසින් order කරපු ඒ කියන්නේ ඇනවුම් කරපු කියන අදහස ordered by Sri Lanka will be delivered ඒ කියන්නේ deliver කරනවලු ඒ කියන්නේ ලබා දෙනවලු without any delay කියන්නේ ඒ කියන්නේ කිසිදු ප්‍රමාදයකින් තොරව තොරව any delay ඒ කියන්නේ කිසිදු ප්‍රමාදයක් කියන අදහස without any delay ඒ කියන්නේ කිසිදු ප්‍රමාදයකින් තොරව කියන අදහස බලමු. he says the 1 million doses of the Covishield vaccine ordered by Sri Lanka will be delivered without any delay. මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැද්ද කියලා. හැබැයි මේක ඉගෙන ගන්න දේවල් ටිකක් තිබ්බා. මොනවද තිබ්බේ? මේ will be delivered deliver කරයි කියන අදහස deliver කරනවා කියන අදහස ඉස්සරහට without any delay එකක් නැතුව තේරුණා නේද? the 1 million doses මාත්‍රා මිලියන 1ක් කියන අදහස. බලමු අන්තිම වාක්‍යය මොකද්ද කියලා. අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ වැඩසටහන දියත් කිරීම සංකේතවත් කිරීම සඳහා සියලු පළාත් නියෝජනය කරමින් පුද්ගලයන් 50 දෙනෙකුට සිකුරාදා දින ජනාධිපතිවරයා දීමනාවන් පිරිනැමුවේය. කොහොමද මේ දීමනාවන් සංකේතවත් කිරීමට කොහොමද මේ වගේ දේවල් කියන හරි සරලයි. මේ හරි සරල වචන තියෙන්නේ. මේවද ඉගෙන ගන්න. තේරුණාද? The president presented grants to 50 people representing all provinces to symbolize the launch of the program on Friday. ඉතින් මේක අමාරු වචන ටික ඉගෙන ගමුකෝ. The president ඒ කියන්නේ ජනාධිපතිවරයා කියන අදහස present කරනවා කියන්නේ දෙනවා කියන අදහස grants දීමන grants to 50 people මිනිස්සු 50 දෙනෙක්ට represent නියෝජනය කරමින් all provinces හැම පළාතක්ම all provinces to symbolize කරනවා කියන සංකේතවත් කරනවා කියන අදහස to symbolize the launch of the program the launch of the program ඒ කියන්නේ program එක දියත් කිරීම කියන අදහස on Friday සිකුරාදා. ඉතින් මේක ආපෝසරයක් බලන්න. වැඩසටහන දියත් කිරීම සංකේතවත් කිරීම සඳහා සියලු පළාත් නියෝජනය කරමින් පුද්ගලයන් 50 දෙනෙකුට සිකුරාදා දින ජනාධිපතිවරයා දීමනාවන් පිරිනැමුවේය. ඉතින් මේක කියන්නේ මෙහෙමයි ටිකක් වාක්‍ය දිගයි නමුත් හරි ලේසි. බලන්න එක සැරයක් ආපහු. The president presented grants to 50 people representing all provinces to symbolize the launch of the program on Friday. මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා. මේව දිග වුණාට වැඩි හිතන්න යන්න එපා. මේව මේ අනේ අමාරුයි අපෝ මේව එපා වෙනවා එහෙම කියලා හිතන්න එපා. මේව පොඩ්ඩක් බලන්න. ඇයි මේව දිග? ඉතින් මේ දිග වුණාට ඇයි මම මේ ලේසි කියන්නේ? ඉතින් මේව තමන් පොඩ්ඩක් පරීක්ෂණයක් කරලා බලන්න. ඉතින් මේව ලියන්න. තනියෙන් තමන් අලුත් වාක්‍ය හදන්න. මේ තියෙන වචන වෙනස් කරන්න. වෙනස් කළා
තමන්ගේ වචන දාලා අලුතෙන් වාක්‍ය හදන්න. ඉතින් ඒ වගේම මේවා ඉගෙනගෙන නිකන් ඉන්න එපා. තනියෙන් මේ ටික ඉගෙනගෙන විතරක් ඉන්න එපා. මොකද්ද කරන්න ඕනේ? නොදන්න කෙනෙක්ට මේවා උගන්වන්න. වචනයක් හරි උගන්වන්න. අනිවාර්යයෙන්ම මේක කරන්න. තේරුණා නේද මගේ යාළුවන්ට? තමන් විතරක් දැනගෙන ඉන්න එපා. තමන් විතරක් ඉගෙනගෙන තමන් විතරක් උඩ යන්න හදන්න එපා. එහෙම කරන්න එපා. කවදාවත් එහෙම හිතන්න එපා. බලෙන් හරි තව කෙනෙක්ට මේ දේවල් කියලා දෙන්න. තේරුණාද? ඒක ලොකුම ලොකු පිනක්. ඉතින් ඔන්න ඔය දේවල් හැම දෙයක්ම ඔළුවේ තියාගන්න. ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.